ආයුබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් අවධානය සිරස්තල වෙත මහ රෑ ඉන්ධන මිල ඉහළ තමයි ඛනිජ තෙල් නීතිගත සංස්ථාවට දෙවෙනි නොවි IOC මිලත් වැඩි කරයි ලෝක වෙළඳපොලේ ඉන්ධන මිල අඩුව තියෙද්දිත් ඉන්ධන මිල ඉහළ දැම්මේ ඇයි ආනන්ද පාලිත ප්‍රශ්න කරයි හිටි හැටියේ ඉන්ධන මිල වැඩි කිරීමට එරෙහිව ජනතාවගෙන් රජයට බරපතල චෝදනා විදේශ සංචිත කඩාවැටීමට විසඳුමක් විදිහට ඉන්ධන මිල වැඩි කරන්න වුණා ඩලස් කැබිනට්ටුවේදී කියයි ජනප්‍රිය ගායිකා යොහානිට අගනගරින් පර්චස් 9.6ක ඉඩමක් කැබිනට් මණ්ඩලය තීරණය කරයි GMO දීප ව්‍යාප්ත වැඩ වර්ජනයක රෝගීන් අසරණ වෙයි අපි ඉල්ලන්නේ පඩි වැඩි කරන්න නෙවෙයි රජයේ වෛද්‍ය නිලධාරීන් කියයි මේ වර්ජනයේ ආධිපත්‍ය රැක ගන්න කරපු දෙයක් වෛද්‍ය බෙල්ලනගෙන් චෝදනා ලෝකේ පුරෝකතන සැබෑ වෙන්න ඉඩ තියෙනවා උත්සව සමයේ සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් ඉල්ලයි අමරිකාවේ කොවිඩ් රෝගීන්ගෙන් 73%ක් ඔමික්‍රෝන් ආසාදිතින් බවට තහවුරු වෙයි प्रथम अवधान्य देशीय पुहत्वेत රජය මහරෑ හදිස්සියෙම ඉන්ධන මිල වැඩි කරලා ඊයේ රෑ නිදාගනිද්දී තිබුණු ඉන්ධන මිල නෙවෙයි අද උදේ ඇහැරිලා බලද්දී තියෙන්නේ සියත ප්‍රවෘත්ති ඊයේ දිනේදී මිල වැඩි කිරීමේ සූදානමක් ගැන තොරතුරු වාර්තා කළා ඒත් ඇමතිවරු හෝ බලධාරීන් කිසිවෙක් මිල වැඩිවීමක් සිදුවන බව සනාථ කළේ නැහැ ජනතාව චෝදනා කරන්නේ මේ විදිහට ජනතාව රවට්ටන එක මොනතරම් ලැජ්ජා සහගත ක්‍රියාවක්ද කියලායි අද සිට ක්‍රියාත්මක වන පරිදි ඉන්ධන මිල සංශෝධනය කිරීමට රජය තීරණය කර තිබෙනවා. ඒ අනුව ඔක්ටේන් 92 පෙට්‍රල් ලීටරයක් රුපියල් 20කින් ඉහළ දමා ඇති අතර ඒ අනුව එම පෙට්‍රල් ලීටරයක නව මිල දැක්වෙන්නේ රුපියල් 177ක් ලෙසයි. එමෙන්ම ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක්ද රුපියල් 23කින් ඉහළ දමා තිබෙනවා. ඒ අනුව එහි නව මිල රුපියල් 207ක් වනවා. මේ අතර ඔටෝ ඩීසල් ලීටරයක මිලද රුපියල් 10කින් ඉහළ යන අතර එහි නව මිල දැක්වෙන්නේ රුපියල් 121ක් ලෙසයි. සුපර් ඩීසල් ලීටරයක්ද රුපියල් 15කින් නිහල දැමීමට රජය කටයුතු කර තිබෙනවා. ඒ අනුව එම ඩීසල් ලීටරයක නව මිල දැක්වෙන්නේ රුපියල් 159ක් ලෙසයි. මේ අතර භූමි තෙල් මිලත් ඉහළ දැමීමට රජය කටයුතු කර ඇති අතර භූමි තෙල් ලීටරයක්ද රුපියල් 10කින් ඉහළ දමා තිබෙනවා. භූමි තෙල් ලීටරයක අනුව නව මිල දැක්වෙන්නේ රුපියල් 87ක් ලෙසයි. මේ අතර ලංකා IOC සමාගමද සිය ඉන්ධන මිල ගණන් සංශෝධනය කර තිබෙනවා. ඒ අනුව ඔවුන් ඔක්ටේන් 92 පෙට්‍රල් ලීටරයක් රුපියල් 20කින් ඉහළ දමා ඇති අතර ඒ අනුවම පෙට්‍රල් ලීටරයක නව මිල දැක්වෙන්නේ රුපියල් 170ක් ලෙසයි. තවද ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක් ඔවුන් රුපියල් 26කින් ඉහළ දමා තිබෙනවා. ඒ අනුව එහි නව මිල රුපියල් 210ක් වනවා. ඔටෝ ඩීසල් ලීටරයක්ද රුපියල් 10කින් ඉහළ දැමීමටයි IOC සමාගම තීරණය කර ඇත්තේ. ඒ අනුව එහි නව මිල දැක්වෙන්නේ රුපියල් 121ක් ලෙසයි. සුපර් ඩීසල් ලීටරයක්ද රුපියල් 159ක් ලෙස IOC සමාගම ඉහළ දමා තිබෙනවා. මේ අනුව ලංකා IOC සමාගම ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක් රුපියල් 26කින් ඉහළ දමා ඇති අතර රජය ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක් ඉහළ දමා ඇත්තේ රුපියල් 23කින් පමණයි. ඊයේ රාත්‍රියේ නත්තල් බොනස් හම්බුණා. තුන් වේලාවක් කන්න බැරි අවස්ථාවක තමයි හැමතුමනි මේ ඉන්ධන මිල මේ තරම් ඉහළට යන්නේ. ඉතම අවාසනාවන්ත විදියට සංචිත පහළ බැසලා බැසි ඇති බව රහසක් නෙමෙයි. එක බිලියන එකහමාරකට ඇමරිකන් ඩොලර් බිලියන එකහමාරකට ආසන්න තැනකට තමයි මේ මොහොතේ පත් වෙලා තියෙන්නේ. ජනතාවගේ ජීවන තත්ත්වය ඉතාම අර්බුදකාරී. තත්ත්වයකට පත් වෙලා තියෙන වෙලාවක ඉන්ධන මිල ඉහළ නැංවීම සඳහා පවා මහා බැංකුව මුදල් අමාත්‍යාංශය මේ සියලු ආයතන සාකච්ඡා කළා ඒ තීරණ කරනු ලැබුවේ විදේශ සංචිත කඩාවැටීමේ වේගෙන් පිරිහීමේ ක්‍රියාවලියට එක විසඳුමක් විදියට එක යම් විසඳුමක් විදියට එතනින් සමස්තය විසඳීමක් වෙනවා කියලා කියන එක නෙමෙයි ഇതുමල්ලා අදහස් කරන්නේ ඉන්ධන ආනයනය වෙනුවෙන් පමණක් ඇමරිකානු ඩොලර් මිලියන 350 400ක් අතරක මුදලක් හැම මාසිකම වැය කිරීමට සිදු වෙලා තියෙනවා මහා බැංකු අධිපතිතුමා පවසන විදියට මේ සංචිත මාසිකව වේගෙන් ෂෙයර් වෙන්නට ඒක ඉතර ප්‍රධාන හේතුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මෙය ඉන්ධන භාවිතය කළමනාකරණය කරගත යුතුයි කියලා කියන ස්ථාවරයේ මුදල් අමාත්‍යාංශයත් ඒ වගේම කඩිතල නීතිගත සංස්ථාවත් මහා බැංකුවත් ඒ සියලුම ආයතන ඉන්නවා. මේ අතර සමගි ඒකාබද්ධ වෘත්තීය සමිති බලවේගයේ මාධ්‍ය ප්‍රකාශක සහ කැඳවුම්කරු ආනන්ද පාලිත මහතා පවසන්නේ ලෝක වෙළඳපොලේ බොරතෙල් මිල අඩුවිය තිපසුබිමක රාජ්‍ය ඉන්ධන මිල ඉහළ දැමීමට කටයුතු කර ඇති බවයි.
ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාග්‍ය ආණ්ඩුවේ ඊයේ මැදම රාත්‍රියේ සිට ඉන්ධන මිල වැඩි කරා. හැබැයි මේක කණිජ තෙල් ලැබితి දන්නේ නැහැ කියන්න බෑ. මේක ගසා කෑම. ඊළඟ දේ භූමි තෙල් 7.5කින් වක්වත් වැඩි කරන්න ඕනේ. ඕනම අධිකරණයකට එන්න. ඕනම දඬුවමක් දෙන්න මේ කියන එක බොරුද කියලා. සුපර් ඩීසල් සහ සුපර් පෙට්‍රල් අධික ලාභයක් ලබනවා. මේ සම්පූර්ණ සූත්‍රය අපි ගාවක් තියෙනවා. 159ට කරනවා සුපර් ඩීසල් එක. සුපර් පෙට්‍රල් එක 207ට කරනවා. රුපියල් 100ක් වෙන්නේ නැහැ ලංකා වරායට එනකොට. සමස්ත රටම අත්‍යවශ්‍ය භාණ්ඩ ව්‍යාපාරිකයන්ට ජනතාව ගසා කඳ ඉඩ හැරපු ආණ්ඩුව ඊයේ මැදම රාත්‍රියේ ඩොලර් ඉතුරු කරගන්න අසරණ මිනිහගේ පොකට් එකට ගියා. ඇමතිවරයා ඊයේ කැබිනට් මණ්ඩලයේ කියන්න ඕනේ වැඩි කරන්න එපා ඩොලර් 15කින් ඉන්ධන මිල අඩු වෙලා අපි මාස 15ක් ලෝකයේ ඉන්ධන මිල අඩුෙද්දිත් අඩු කරුවේ නැහැ. මම වැඩි කරන්න කියලා ගිහලා අදත් මගේ අම්මා ඇදලා බයිනවා මගේ දරුවන්ට බයිනවා මටත් සාප කරනවා මේ අපරාධය කරන්න එපා කියලා කිව්වේ නැහැ. තවද ඉන්ධන මිල ඉහළ දැමීමට විරෝධය පළ කරමින් ත්‍රිරෝද රථ සංගම්ද මාධ්‍ය හමුවක් ඇඳවා තිබුණා. වගේ සංගමයට අපි එකතු වෙලා සත්තු හැඳ හැටියට අපි දිගින් දිගට සාකච්ඡා කරලා අපි තීන්දුව කරලා තියෙනවා මේ වෙලාවේ පළමු කිලෝමීටරය රුපියල් 80ක උපරිමයටත් දෙවන කිලෝමීටරයේ රුපියල් 45 දක්වා යන්න. ඒකට හේතුව මොකද්ද? මේ වැඩි වෙලා තියෙන බඩු බහන්ඩ සියලුම දේවල් වැඩිලා තියෙද්දි අපේ අය ජීවත් වෙන්න ඕනේ. අපි අහනවා ඔය දැන් ගණන් හදපු අයට කරුණා කරලා පොඩ්ඩක් ඔය දන්න අයට අපිට ඕක තේරෙන්නේ නැහැ. පොඩ්ඩක් ඔය අර ඒ මංගලමෙතුමා මලහට සූත්‍රය හදපු අය ඇතිනේ. ඒ අයට කරුණා කරලා අපි කියනවා සමාජය රටට ප්‍රසිද්ධ කරන්න අන්නේ සූත්‍ර විජයරත්න මහතා ප්‍රකාශ කළේ ඉදිරියේදී සහනයක් ලැබුණේ නැත්නම් බස් ගස්තුද වැඩි කිරීමට සිදුවන බවයි. ජනාධිපතිතුමාගේ මැදිහත් වීමක් අපි අද දිනේ බලාපොරොත්තු වෙනවා. අපි කඩින්මින් බලාපොරොත්තු සාකච්ඡාවක් අපිට ලබා දෙවි කියලා එමේනි තත්ත්වයක් ආවොත් අපිට යම් පාලනයකට යන්න හැකියාව තියෙනවා. එවැනි තත්ත්වයක් අපිට ලබා ගන්න හැකියාවක් උනේ නැත්නම් අපිට යෝජනා කරන්න වෙනවා අනිවාර්යයෙන්ම ඉදිරි දින කීපය තුළ. ඒ කියන්නේ හෙට දිනේ අපිට බලාපොරොත්තු වෙනවා විකල්පයක් විදියට අපිට අන්තිම විකල්පයක් විදියට අපිට යෝජනා කරන්න වෙනවා බස් ගාස්තුවට යන්න. මේ අතර ඉන්ධන මිල ඉහළ දැමීම සම්බන්ධයෙන් ජනතාව පළ කළේ මෙවන් අදහසක්. පෙට්‍රල් මිල නම් වැඩි වෙලා ඉතින් ජනතාව සම්පූර්ණයෙන්ම ඉවරයි. ආණ්ඩුවට පාණ්ඩුව රට කාලා ඉවරයි. ආයේ මේක කරන්න කෙනෙක් නැහැ. කටගැන්දන් කියන්නේ අන්තිමයි. දැන් නම් අපිත් ගෝට මහත්තයාට දුන්නා නම් තමයි. දැන් නම් ඉතින් අපිටත් වාංගියා ගන්න බැරුවයි ඉන්නේ. වෙන දෙයක් නැහැ මහත්තයා ඉතින් අනාසයි. අඩු ගොල්ල නෙමෙයි වැඩි ගොල්ල ඉතින් වැඩි කරන්න ඕන රටේ තියෙන ප්‍රශ්නත් එක්ක ඉතින් බලනකොට මේ ආණ්ඩුව ඇවිල්ලා අවුරුදු දෙකයි මොන තරම් ප්‍රශ්න ආවද ආණ්ඩුවට. කියන්න දෙයක් නැහැ ඉතින් කියන්න දෙයක් ඉතුරු වෙලා නැහැද රටේ. වෙන තියෙන දේවල් වෙලා ඉවරයි. මේ විදිහට ජීවත් වෙන්න බෑනේ. මම පළවෙනි විදියටම ඩ්‍රයිවිං කරන්න රස්සාවට එනකොට 12.50යි පෙට්‍රල් ලීටරේ. එතකොට අද මේ වෙනකොට 175. එතකොට මේ පෙට්‍රල් මිල වැඩිවීම තුල වැඩි වෙන්නේ පෙට්‍රල් විතරක් නෙමෙයි. හැම දෙයක්ම එනෝලු ටික. එතකොට හාල් පිටි සීනි තේකොළ මේ හැම දෙයක්ම වැඩි වෙනවා. පොලිමේ දාන්නවත් අක්කෝ. පිටරට ගිහිලා හොඳට ජීවත් වෙන්න පුළුවන්. රට කාලා දෙන්න ඔක්කොම. බොරු වැඩ බොරු බයිලා ගන්න ඔක්කොම. හෙට වෙනකොට තාම මොන වැඩි විතර නැහැ. දැන් ගෑස් නැහැ, කිරි පිටි නැහැ. මුදල් වලට ඒ පොලිම. රජයේ දැන් අපිට ආදී සැපය තමයි ඉතින්. අපි මේවර මේ පොලිම විතර මේ තේටි ගා ගන්න ඕනේ. හැමදාම පොලිම. අපිත් ළමයි හතර දෙනෙක් ඉන්නවා ජීවත් වෙන්න ඕනේ. කරගෙන දැන් නැහැ. ඇස්සේ කඳු නේන ඔය කතාවක් ගියා පිට. මම හිතන්නේ ගොඩේ මම්ම නෑ මට හිතෙන්නේ. දැනෙනව ප්‍රශ්නයක්. මොකද අපිට හිතා ගන්න බෑ මොකද මේ ප්‍රමවේදී කියලා හිතා ගන්න බැරි කමක් අපිට තියෙන්නේ. දැන් මේ තෙල් ගහන්නේ බලන්න පොඩි මුදල් ලෝඩුනේ අපි ගහන්නේ මාත්‍ය. මෙතන තාවට පස්සම ඒක දන්නේ. ඔව් ඉතින් සැපද කියලා විතර ආන්න දෙන්නේ. ඇයි වෙන මොනවා ආන්න දෙන්නේ? වෙන මොකුත් ආන්න දෙයක් නැහැ ඉතින් එච්චර ආන්න. රාන්තල් ගණ්ඩා වෙලාන්තල් නෑ. වෙලෙසකින් වැඩි වෙලා නම් හොඳයිනේ මත්තා. අපි මේ උදේ පාන්දර වෙලා අයර් රැදුවා ගන්න දෙතියන්න පොලිමේ ඉන්න ඕනේ. හොඳයිනේ ලංකාවේ. අර මං සෙට් 6කට ගියා 6 එම්මේ තෙල් නැහැ. අන්තිම මොහොතේ තමයි මේකට ආවේ. ඔව්. කණ්ඩවත් නැති වෙයි වගේ. මේ වගේ ආන්දුවක් මේ විදිහටම දැකලා නැහැ. ඇයි? මම බත්පදක් නැතුව ගියා තමයි ඉතින්. ඔක්කොටම ගියා. ඔව්. රතෙක්වත් පරි කියන්නේ කාකන්නත් කන්න නැතුව ගියා. කියන්න දෙයක් ඉතින් බංග වේවාම කියලා. කාටවත් මේවා කියන්නේ නැහැ. අපි අමාරුකම අපි කාටද කියන්නේ කියන්නේ. අඩු මහයරක රුපියල් 100කටවත් අපල දුවන්න සිද්ධ වෙනවා දැන් මේ තත්ත්වයට. ඔබ අයරත් දුවන ගමන්ද? ආ අයරත් දුවන්න බැරිලා ලයිට් නෑ. ඇයි ඒ?
පෝලිං වල තමයි ඉන්න වෙලා තියෙන්නේ නේද? මේ ඉස්කෝලේ යන ගම. ඉස්කෝලේ යන ගම. දැන් නැහැ කියලා. ඇයි ඒ? දැන් 20ක් වැඩි කරා. 20ක් වැඩි කරා. ආයෙත් වැඩි කරන්න බෑලු තිබ්බේ. ආ? ආයෙත් වැඩි කරන්න බෑලු. ඔව් නේද? දැන් ආයෙක 12ක් ඉවරද එහෙමද? ආයෙ ජනතාව පාරට දාලා ලොක්කෝ ගියා සවාරි. සවාරි යන්න සල්ලි මදින්ද පෙට්‍රල් ඩීසල් පෙට්‍රල් ලාම්තල ඔක්කොම වැඩි කරා. අන්දින්න එදුමක්වත් ඉදිරියමත් තේරි අන්දින්න. මෙතර භූමි තෙල් පෝලිම්ද අද දින මෙලෙස දක්නට ලැබුණා. භූමි තෙල් ගියාද? වැඩි වැඩි වුණානේ බලන්නකෝ. ඒකනේ. කීයකින්ද? 10කින් වැඩි වුණා. හොඳයිද? හොඳනම හොඳයි. ජනතාවට දුක තමයි තියෙවා දාම. සතුටු නැවයි මිනිස්සු මැරෙන්න වෙන්නේ සතුටු. අද රටේම වෛද්‍යවරුන් වැඩ කරන්නේ නැහැ. ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් වෛද්‍යවරුන් වර්ජුණේක. මේ නිසා අහිංසක ජනතාවට මේ මොහොත වන විට පත්ව ඇත්තේ අසීරුතාවයකටයි. මෙම වැඩ වර්ජුණේ ඉතා අසාධාරණ බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදයේ සභාපති වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන මහතා ප්‍රකාශ කරන්නේ. ඉල්ලීම් හතක් මුල් කරගනිමින් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය අද පෙරවරු 8 සිට දීපව්‍යාප්ත වැඩ වර්ජනයක් ආරම්භ කළා. මේ හේතුවෙන් අදත් රෝගී ජනතාව පත් වූයේ දැඩි අපහසුතාවයකටයි. ඒ ඒකට දැන් ස්ට්‍රයික් කරපුවම අපි වගේ දුප්පත් මිනිස්සු මොකද කරන්නේ? කරන්න දෙයක් නැහනේ. ආ අපේ රටේ සල්ලි නැහැ. පිටින් බේත් ගන්නත් සල්ලි නැහනේ අපේ රටේ. කණ්ඩත් නැහැ. උදේට කන්න නැහැ. ඉතින් හෙට හතේ ගියාම ඒ පොලිම එතනට ගියාම. මම නේද අනුරාධපුරේ ඉඳලා. ඊයාව ගමන්නේ. මේ දොස්තරලා ඉන්නේ දේශපාලනය කරන්න නෙවෙයිනේ. ඒගොල්ලන්ට දෙන්නේ ලෙඩු බලා ගන්න. ඒ නිසා දේශපාලනය කරන දොස්තරලා ඒව කරගත්තා වේ. අනිත් අය ඉතින් මේ ඇවිල්ලා වැඩ කරන්න තියෙන්නේ. දේශපාලනේ වැරද්දක් තියෙන්නේ මේක. දේශපාලනේ මීට වඩා කොන්ද කෙලින් තියාගෙන වැඩ කරන්න ඕනේ. අසරණ මිනිස්සුනේ ඉන්නේ. ඒගැනිති මොනවා කියන්නද? මේ වගේට මාත් අපිට මැරෙන්න තමයි වෙන්නේ. මේක පොදක් නෑ, මුකුත් නෑ, කණ්ඩ නෑ, බොණ්ඩ නෑ. ඔක්කොම වෙලා තියෙන මිනිසුන් මැරෙන්න වෙනවද? අපිම පත් කරගත්ත ආණ්ඩුව අපිට බොහොම හොඳයි මාත් කරපු වැඩේ. බෙහෙත් දෙන්නේ නෑ, මිනිසු රස්තියාදු කරවන අපේ මේ කොන්දවලු සීදෙනවා. හිටගෙන ඉන්නත් බෑ. මොනවා කරන්නද දිදී? දුප්පත් මිනිස්සුන්ට තමයි ඔක්කොම ප්‍රශ්නේ තින්න මොකද කරන්නේ? කරන්න දෙයක් නෑ. මේ අපේ අවසානේ තමයි. දැන් දුප්පත් මිනිහට තැනක් නෑ රටේ. කොයි පැත්තෙන් ගහුවා එලෝ එලෝ ගහන එකනේ කරන්නේ. ඒක තමයි ඉතින් අපි අපි දුප්පත් අයනේ අපි ඉතින් ප්‍රයිවට් බෙහෙත් ගන්න තමයි ඒකයි බෙහෙත් ගන්න ආවේ ඉතින් අර බෙහෙත් දෙන්න නැතිලු කෙසේ වෙතත් මෙම වර්ජන ක්‍රියාමාර්ගයේ වහාම නවතා දැමීමට සෞඛ්‍ය අමාත්‍යාංශ නිලධාරීන් කටයුතු කළ යුතු බවයි කොළඹ ජාතිකරෝහලේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ සමලේකම් වෛද්‍ය චන්දික සනත් මහතා ප්‍රකාශ කළේ. කැමැත්තකින් මේ වර්ජනවලට සහභාගි වෙන්නේ. ඒක නිසා අපි අමාත්‍යාංශයෙන් ඉල්ලා සිටින්නේ ප්‍රශ්න විසඳන්න අනවශ්‍ය ලෙස වෛද්‍යවරුන් වර්ජනවලට යොමු කරන්න එපා. රෝගීන් අනවශ්‍ය ලෙස පීඩනයට ලක් කරන්න එපා.
පඩිවැඩි කරන්නවත් කිසිම පුජ්‍යලක දෙයක් ඉල්ලලා නෙමෙයි අපි මේ කරන්නේ සියලුම රටේ නීතිය සහ ව්‍යවස්ථාවට අනුකූලව වැඩ කරලා රටේ ජනතාවට සේවයක් කිරීමට අපිට අවස්ථාව සලසන්න කියලා තමයි අපි ඉල්ලීමක් කරන්නේ මේ අතර ව්‍යාජ ඉල්ලීම් ඉල්ලමින් මෙම වැඩ වර්ජනය ආරම්භ කර ඇති බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංසදීය සභාපති වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන මහතා ප්‍රකාශ කළා දැන් ඊයේ සංගීත වැඩ වර්ජනයක් කරා එක හේතුවකට අද වෙද්දි හේතු හතක් ඇති වෙලා තියෙනවා මේ බොරු ව්‍යාජ ඉල්ලීම් දාගෙන ප්‍රධානම ඉල්ලීම මොකද්ද මුල්පත් වීම ලැබෙන වෛද්‍යවරු 500 ගානකට ඒගොල්ලගේ අවසරයක් නැත්තම් මාරු මණ්ඩලයේ අවසරයක් නැත්තම් අදහස් විමසන්නකීතරව දාලා කියලා මාතෙන්සිය මට කියන්න ලෝකේ කොහෙද මාරු මණ්ඩල වල මැදිහත් වීමක් තියෙන්නේ මුල්පත් වීමට මුල්පත් වීම වලට එහෙම දෙයක් තියෙන්න බෑනේ ඉතින් මේගොල්ලා මේ ඇත්තටම මේ මුල්පත් වීම ලබන වෛද්‍යවරුන් 500 ගානකගේ සමාජිකත්ව දැහැගන්න මේ Taman වෙන ලොක්ක කෙරුමෝ කියලා පෙන්න ගන්න දඟලන දැඟලිල්ලක අසාර්ථකත්වයක් හමුවේ මේ කරන ස්ට්‍රයික් එක මේ කරන වැඩ වර්ජනය ඇවිල්ලා Tamanගේ ආධිපත්‍ය රැක ගැනීම එළඹෙන උත්සව සමයේදී නිසි සෞඛ්‍ය උපදෙස් අනුගමනය කිරීම අත්‍යවශ්‍ය බව විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා යලි සිහිපත් කරනවා. ලෝකයේ කොවිඩ් වැඩිවීම පිළිබඳ පුරෝකථන සැබෑවීමට ඉඩ තබන්න එපා කියලා ඔහු ඉල්ලීමක්ද කරනවා. දැන් කොවිඩ් සවිස්තර වාර්තාව. මේ කාල සීමාව තුළ ඉතාමත් තීරණාත්මකයි මේ කාල සීමාව ලෝකේ පුරාම පුරෝකථන තියෙනවා මේ උත්සව සමයත් එක්ක රෝගීන් වැඩිවීම ගැන බලාපොරොත්තු වෙනවා විවිධ ප්‍රශ්න මතුවේ කියන බලාපොරොත්තු ඇති වෙනවා පුරෝකථන කරලා තියෙනවා මේ සියල්ල ගැන සැලකනකොට අපිට ලොකු වගකීමක් තියෙනවා එවැනි පුරෝකථනයක් සැබෑවින් බලා නොසිට අපිට අපේ යුතුකම් ඉෂ්ට කරොත් අපේ වගකීම් ඉෂ්ට කරොත් මං හිතනවා අපිට ඉදිරි සතිකීපය තුළින් පසුව ඔය කියන පුරෝකථන සැබෑ නොවන ලෙස කටයුතු කරන්න හැකියාව ලැබේ කියලා. උත්සව සමයේ තීව්‍රතම අවස්ථාවට මේ වෙනකොට ළඟා වෙනවා. නව පාසල් වාරයක් ඉදිරියේදී ආරම්භ වෙනවා. මේ සියලු කාල සීමාවන් තුළ සෞඛ්‍ය පුරුදු උපරිමයට ක්‍රියාත්මක කිරීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඔමික්‍රෝන් වෛරස් ප්‍රභේදය ඩෙල්ටා වෛරස් ප්‍රභේදයට වඩා සීක්‍රෙන් ව්‍යාප්ත වන බවට ලෝක සෞඛ්‍ය සංවිධානය අනතුරු අඟවනවා. ඒ අනුව එන්නත්කරණයට ලක් වූ හෝ කොවිඩ් ආසාදිතව සුවය ලැබූ පුද්ගලයන් අතරද වෛරසය ආසාදනය වීමේ ප්‍රවණතාවයක් පවතින බවයි එම සංවිධානය පවසන්නේ. ඔමික්‍රෝන් ආසාදිතයින්ගේ ඉහළ යාම හමුවේ වාර්ෂිකව පැවැත්වීමට නියමිත ඩාවෝස් ලෝක ආර්ථික සංසදය අත්තිරුවීමට තීරණය කර තිබෙනවා. ඒ ලබන වසරේ ජනවාරි මාස පැවැත්වීමට සැලසුම් කර තිබුණා. පසුගිය වසරේද කොවිඩ් වෛරසය හේතුවෙන් ඩාවෝස් සමුළුව කල් දැමීමට සිදු වුණා. ඔමික්‍රෝන් කොවිඩ් ප්‍රභේදය ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රමුඛ කොවිඩ් ප්‍රභේදය බවට පත්ව ඇති බව එරට රෝග පාලන හා වැළැක්වීමේ මධ්‍යස්ථානයේ පවසනවා. ඒ අනුව එක්සත් ජනපදයේ නව ආසාදිතයින්ගෙන් 73.2% ඔමික්‍රෝන් ආසාදිතින් බවටයි තහවුරු වී ඇත්තේ. ජනප්‍රිය ගායිකා යොහානි ද සිල්වා මෙනවිය ඇගයීම සඳහා ඉදිරිපත් කළ යෝජනාවකට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හිමි වී තිබෙනවා. ඒ අනුව ඇයට කොළඹ නගරයේ පර්චස් 9.6% බිම් කොටසක් ලබා දීමටයි අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වී ඇත්තේ. ඒ ඇතුළු තවත් කැබිනට් තීරණ කිහිපයක් දැන්. සංස්කෘතික අමාත්‍යවරයා විදියට ගරු අග්‍රාමාත්‍යතුමා ඉදිරිපත් කරනු ලැබුවා ශ්‍රී ලංකාවට ජාත්‍යන්තර කීර්තියක් ලබා දීපු යොවුන් ගායිකාව යොහානි දිලෝකාදෙසිල්ලා යොවුන් ගායිකාවට කියන ඇගෙයීමක් වශයෙන් දිරිගැන්වීමක් විදියට ඇයට අගනගරේ ආසන්නයේ යම් බිම් කොටසක් හරියටම 1996 ජාත්‍යන්තරව කීර්තියට පත්වෙච්ච අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩකයන්ට පුංචි ඉඩම් කැබලි ලබා දීපු ඒ ස්ථානයේම පර්චස් 9.6% බිම් කොටසක් යොවුන් ගායිකාවට ලබා දීම සඳහා කැබිනට් මණ්ඩලය ඒකමතිකව තීරණය කරනු ලැබුවා. ඊට අමතරව තමක් එකතු කරන්නට ඕනේ අපේ විශේෂම මාධ්‍ය ශේෂ්ත්‍රයේ ඉන්න ඒ වගේම කලා ශේෂ්ත්‍රයේ ඉන්න නොයෙකුත් ආකාරයේ නමාතන පිළිබඳ පීඩාවෙන් ඉන්න විශාල ප්‍රසක් ඉන්නවා. මාධ්‍යවේදීන් සඳහා වූ ගම්මාන නිර්මාණය වුණා ඉතිහාසයේ. ඒ නිසා අපි රක්ෂණය ක්‍රියාත්මක වීමෙන් අනතුරුව එය ඒ පිළිබඳවත් අපි අවධානය යොමු වෙලා තියෙන බව අමාත්‍යංශයක් විදියට රජයේ විදියට මේ මොහොතේ ඔබට දැනුම් දීම යුතුයකමක්. කොළඹ විශ්වවිද්‍යාලයේ උපාධි ප්‍රදාන උත්සවයකදී විශ්වවිද්‍යාලයේ කුලපති පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමියන්ගෙන් උපාධි ලබා ගැනීම සිසුන් පිරිසක් ප්‍රතික්ෂේප කළා.
ඒ සම්බන්ධයෙන් සර්වාගමික සමුළුවේ ආගමික නායකයින් ඊයේ විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවක් පවත්වනු ලැබුවා. එෙහිදී ආගමික නායකයින් අවධාරණය කළේ විනයක් නැතිවීම සමාජ පිරිහීමට ප්‍රධාන හේතුවක් බවයි. කොළඹ විශ්වවිද්‍යාලයේ පසුගියදා පැවති උපාධි ප්‍රදාන උත්සවයකදී කොළඹ විශ්වවිද්‍යාලයේ වත්මන් කුලපති පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමියන්ගෙන් උපාධි ලබා ගැනීම සිසු සිසුවියන් පිරිසක් වර්ජනය කළා. කුලපති හිමියන්ගෙන් උපාධි ලබා නොගත් එම සිසු සිසුවියන් උපාධියගත් බවට වන ඡායාරූපයට පමණක් පෙනී සිටමින් වේදිකාවෙන් බැස ගියා. මේ සිදුවීම මේ මොහොත වන විටත් සමාජ මාධ්‍ය ඔස්සේ දැඩි ලෙස ප්‍රචාරය වෙමින් පවතිනවා. මෙම සිදුවීම පිළිබඳව ඊයේ දින සර්වාගමික නායකින් මාධ්‍ය හමුවක් කැඳවමින් අදහස් පළ කළා. පසුගිය දින කිහිපය තුළ කොළඹ විශ්වවිද්‍යාලයේ උපාධි ප්‍රදානෝත්සවයේදී එහි කුලපති අතිගෞරවනීය මුරුත්තෙට්ටේ ආනන්ද නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ උපාධි ලබා දෙන අවස්ථාවලදී ශිෂ්‍යෝ කිහිප දෙනෙක් උන්වහන්සේගේ යටින් උපාධි ලබා ගැනීම ප්‍රතික්ෂේප කිරීම සම්බන්ධයෙන් සහ ඔවුන්ගේ හැසිරීම සම්බන්ධයෙන් ලොකු ආందోళනාත්මක ප්‍රචාරයක් සිද්ධ වෙමින් යනවා. විනයක් නැති තැන කිසිදු විද්‍යාවක් ඇත්තේ නැහැ. අද ඇත්තටම මේ වගේ මට්ටමේ දරුවන් තමයි අනාගතයේදී වෛද්‍යවරු හැටියට ඉඳගෙන ලෙඩුන් බිල්ලට තබලා වෘත්තිමය අයිතිවාසිකම් ලබා ගන්න කටයුතු කරනවා. ඒ වගේම ගුරුවරු හැටියට පෙනී සිටමින් දරුවෝ බිල්ලට තබලා තමන්ගේ අයිතිවාසිකම් ලබා ගන්නට කල්පනා කරනවා. මෙහිදී අපි ඒ දරුවන්ට අනුකම්පා කරනවා. නමුත් අපි ඒ දරුවන්ගේ පිටිපසින් ඉන්න ඔවුන් මෙහෙවන විවිධාකාරයේ ශිෂ්‍ය සංවිධාන සහ දේශපාලන උද්ගලයන් පිළිබඳ අවධානය යොමු කරන්නට ඕන. අගෝරයට පත් උනේ මේ ළමයි නායක හාමුදුරුව නෙවෙයි. විනය නැත්තම් වැඩක් නැහැ. එම නිසා අපි ආගමික නායක වශයෙන් වෙච්ච දේ වුණා. ඒ උපාධි පිරිනැමීම අවස්ථාවේදී එවැනි නායක ස්වාමි වංශව අගෞරවයට එතෙන්දී ලෝකයා ඉදිරිපිට එවගේ තත්වයට පත් කරපු ඒ ආදරණීය සහෝදර ශිෂ්‍ය ශිෂ්‍යයන් ඉල්ලා සිටිනවා. කරුණාකර නායක ස්වාමි වංශ ළඟ ගිහිල්ලා සමාව ඉල්ලලා උන් වංශකින් ඒ උපාධිය ලබා ගන්න ඒක හරි වටිනවා. රටට ජනතාවට හැම වෙලාවෙ හොඳින් ඉතන නායක ස්වාමිට මේ වාගේ කරකර නැත්ත සමහර ළමයයි ඇත්තටම කොච්චර ඩිග්‍රී තුනොත් ඒගලගේ විනය නැතුනොත් කවදාව ඒගලගේ ජීවිතය දිනයි කරන්න බෑ. ඒ නිසා කවදාවත් මේක කරන්න එපා. දැන් තවත් පුවත් කිහිපයක් කෙටියෙන් සෞභාග්‍ය නිෂ්පාදන ගම්මාන වැඩසටහන යටතේ ඇගල්ල මොලකුඩු ගම්මානයේ මැටි කර්මාන්තයේ නියුතු පුද්ගලයින්ට විදුලි සකපෝරු ලබා දීමේ වැඩසටහනක් පසුගියදා සිදු වුණා. ඒ රාජ්‍ය අමාත්‍ය කනක හේරත් මහතාගේ ප්‍රධානත්වයෙන් දඹුල්ල කැකිරාව ප්‍රධාන මාර්ගයේදී කැබ් රථයක් ත්‍රිරෝද රථයක් සහ අසල ගරාජ් එක තිබූ තවත් කැබ් රථයක් එකිනෙක ගැටීමෙන් අනතුරක් සිදු වී තිබෙනවා. අනතුරින් පුද්ගලයින් 6 දෙනෙකු තුවාල ලබා දඹුල්ල මූලික රෝහලට ඇතුළත් කර ඇති බවයි වාර්තා වන්නේ. යාපනය අනලතිව් දූපතට බටහිර දෙසින් මුහුදු තීරයේදී නීති විරෝධී ලෙස මෙරට මුහුදු සීමාව තුළ ධීවර කටයුතුවල නිරත වූ ඉන්දීය ධීවරයන් 13 දෙනෙකු නාවික හමුදා භාරයට ගෙන තිබෙනවා. විශේෂ කාර්ය බලකායට ලද තොරතුරුකට අනුව කාත්තන්කුඩි පොලිස් වසමේදී වැටලීමක් සිදු කර තිබෙනවා. එෙහිදී අයිස් මත්ද්‍රව්‍ය සන්තකයේ තබාගෙන සිටි පුද්ගලයෙකු අත්අඩංගුවටගත් බවයි වාර්තා වන්නේ. මඩකලපුව මුණේකාඩු කලපුව ප්‍රදේශයේදී නීති විරෝධී මත්පැන් නිෂ්පාදන මධ්‍යස්ථානයක් වටලා තිබෙනවා. ඒ මඩකලපුව අපරාධ විමර්ශන අංශයට ලද තොරතුරුකට අනුවයි. මඩකලපුව ප්‍රදේශයේදී තියුණු ආයුධ වලින් පහරදී කාන්තාවක් ඝාතනය කර තිබෙනවා. ඉන් අනතුරුව ඇය සතුව තිබූ රන් ආභරණද කොල්ලකා සැකකරුවන් දෙදෙනෙකු පලා ගොස් ඇති බවයි වාර්තා වන්නේ. වැඩිදුරු පරීක්ෂණ මඩකලපුව පොලිසිය සිදු කිරීමට නියමිතයි. සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය මින් නිමාවට පත්වනවා. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.